දවස් ගානකට පස්සේ ඔයාලට අපි දෙන අලුත්ම අප්ඩේට් එක තමා මේක. ඉතින් අද අපි මේ පේජ් එකෙන් ඔයාලට දෙන ලොකුම ඔෆර් එකක් කාලෙකින් ඔන්න හඳුන්වා දෙනවා. ඉතින් ඔයාලගේ ගෙදර පරණ ටීවී එකක් නම් තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් පරණ ටීවී එක අපිට දීලා අලුත්ම අලුත් LED flat TV එකක් ඔයාලට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ගැන අපි චුට්ටක් කතා කරමු. ඉතින් මේ මාසේ පුරාවටම අපේ නැවත ඔෆර් එකක් යනවා මෙන්න මේ ටීවී වලට. ඉතින් අඟල් 32 ඉඳන් අඟල් 100 දක්වා මාදිලියේ ටීවී අපෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් අපි ගාව තියෙන්නේ සිංගල් බ්‍රෑන්ඩ් එකේ ටීවී විතරක් නෙමෙයි, Panasonic, Samsung වගේ ග්ලෝබල් බ්‍රෑන්ඩ් අපි ගාව තියෙනවා. ඉතින් TCL brand එකෙනුත් ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති සිංගල් බ්‍රෑන්ඩ් එකෙන් මිලදී ගන්න නම් සිංගල් බ්‍රෑන්ඩ් එකේ ටීවීත් අපි ගාව තියෙනවා. ඉතින් අපි මුලින්ම කතා කරමු අඟල් 32 ඔෆර්ස් ටික. ඉතින් ඔයාලගේ ගෙදර තියෙන පරණ ටීවී එක අපිට දීලා ඔයාලට පුළුවන් අඟල් 32 ටීවී එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට රුපියල් 9500යි අතින් දාන්න තියෙන්නේ. 9500යි පරණ ටීවී එකයි දීලා ඔයාලට ටික ටික ගෙවන්න අලුත්ම ටීවී එකක්, අලුත්ම බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් එකේ අවුරුදු දෙකක් වොරන්ටියේ තියෙන මෙන්න මේ සිංගර් ටීවී එක මිලදී ගන්න පුළුවන්. ඉතින් සිංගර් ටීවී එක විතරක් නෙමෙයි, Panasonic එකේ ස්මාර්ට් ටීවී එක ඔයාලට මිලදී ගන්න පුළුවන්. Panasonic Google Smart TV එක අඟල් 32 75,000කට. ඒ වගේම Samsung Smart TV එක, Samsung අඟල් 32 Google Smart TV එකත් ඔයාලට අපෙන් 75,000ක කෑෂ් ඇමවුන්ට් එකට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒකටත් ඔයාලට පරණ ටීවී එක දුන්නොත් ඩිස්කවුන්ට් එකක් ලබා ගන්න පුළුවන් හැකියාවක් දැන් තියෙනවා. ඉතින් අපි කැකිරාව සිංගර් බී සාප්පුව. ඉතින් අපි ඉන්නේ කැකිරාවේ බෝධිරාජාරාම පන්සලට එහා පැත්තේ තියෙන සිංගර් සාප්පුවෙන්. ඉතින් ඔයාලට කැමති නම් ෂොප් එක විසිට් කරලා ප්‍රොඩක්ට් එක ගන්න හැකියාව තියෙනවා. එහෙම නැත්නම් ඔයාලා කැකිරාව අවට ඉන්න කෙනෙක් නම් ඔයාලට ඔන්ලයින් ඕඩර් දාගන්න පුළුවන් බිංදුවයි හැත්තෑ එකයි අසූපහයි දාසයයි දෙසිය තිස් නමය කියන WhatsApp number එකට මැසේජ් එකක් දැම්මොත්. ඉතින් මෙන්න මේ ඔෆර් එක ඔයාලට මේ මාසේ පුරාවටම අපි දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් පරණ ටීවී එකට අලුත් ටීවී එකක් ටික ටික ගෙවන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් හැම ටීවී එකම ප්‍රොඩක්ට් ප්‍රයිස් අපි අඩු කරලා තියෙනවා. ඉතින් අඟල් පනස්පහේ ටීවී එකක් ඔයාලට දැන් අපෙන් එකයි හැත්තෑවකට මිලදී ගන්න හැකියාව තියෙනවා කෑෂ් වටිනාකමෙන්. ඉතින් ගෙවන්න උනත් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් අඩුම ඩවුන් පේමන්ට් එක ලංකාවෙම කැකිරාව සිංගර් බී සාප්පුව විතරයි. ඉතින් ගෙවන්න ගන්න නම් ඔයාලට අපෙන් මාස 16ක් ගෙවන්න ගන්න හැකියාව තියෙනවා ටික ටික. එහෙම නැත්නම් ඔයාලට මාස 3ක් වගේ ඇතුළත ප්‍රොඩක්ට් එක ගෙවලා ඉවර කරගන්න පුළුවන් නම් පොලී නැතුව ඩොකියුමන්ට් චාර්ජ් දෙකකට ගෙවන්න ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් නැවත නැවත මතක් කරන දෙයක් නැහැ. අපි කැකිරාව සිංගර් බී සාප්පුව මේ විදිහට ඔයාලා දන්නවා අපි කවුද, අපි මොනවද ඔයාලට ගෙවන්න දෙන්නේ, මේ හැම දෙයක්ම ඔයාලා මේ විදිහට හොඳටම දන්නවා. ඉතින් පරක්කු වෙන්න එපා. ඔයාලා ගෙදර පරණ ටීවී එක දීලා අලුත් ටීවී එකක් ගෙදර අරන් යන්න. ඉතින් නැවත පොඩි මතක් කිරීමක් කරන්න තියෙනවා. කැකිරාව අවට ඉන්න අය විතරයි අපිට දැනට ගෙවන්න තියෙන්නේ. නමුත් අපි දැන් මේ වෙද්දි අනුරාධපුර, තඹුත්තේගම, රාජාංගනේ, දඹුල්ල පැත්තට වගේම මේ කැකිරාව අවට ඕනම තැනකට ඔයාලට ගෙවන්න අවස්ථාව දීලා තියෙනවා. ඉතින් ඕඩර් එක දාගන්නේ කරන්න තියෙන ඔයාලට WhatsApp number එකට මැසේජ් එකක් දාලා අපිව කන්ටැක්ට් කරගෙන ඕඩර් එකක් දාන්න. ඉතින් කෝල් ගන්න එපා කවුරුත්. මොකද හැමෝම කෝල් ගත්තාම කාගේවත් කෝල් එකක් ආන්සර් කරන්න විදිහක් නැහැ. ඔයා කැකිරාව අවට කොහෙද ඉන්නේ කියලා විතරක් නෝමල් මැසේජ් එකක් ටයිප් කරලා දාන්න. ඊට පස්සේ අපි ඔයාව කන්ටැක්ට් කරගන්නම්. කන්ටැක්ට් කරගෙන ඔයාලට විස්තර දීලා ප්‍රොඩක්ට් එක අපි ඔයාලගේ ගෙදරටම ගෙනත් දෙනවා. ඉතින් කැකිරාව අවට නම් ප්‍රවාහනයත් සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාලට කරලා දෙනවා අපි. ඉතින් පරක්කු වෙන්න එපා. දැන්ම අමතන්න කැකිරාව.